අයිබෝන් සුබ දවසක් සියලු දෙනාටම. රටක් හදන්න ඒ තරම් අමාරුද? රටක් හදන්න හැබැයි අපි හිතනවා රටක් හදන්න ඒ තරම් අමාරු නෑ. ඒ ක්‍රමය, ඒ සිස්ටම් එක, ඒ පද්ධතිය මුලින් ඉඳලා හැදුනොත්, ඒ රට හදන්න අමාරු නෑ. ඉතින් ඔයගොල්ලෝ සමහර විට දකින්න ඇති, මේ වෙනකොටත් දකින්න ඇති මේ සිංගප්පූරුවේ වත්මන් අග්‍රාමාත්‍ය ලීසෙන් ලොං මහතාගේ මේ මෑතකදී ඔහු කරන ලද ඔහු පාර්ලිමේන්තුව අමතා කරන ලද ප්‍රකාශය. දැන් සිංගප්පූරුව කියන්නේ මේ වෙනකොට දල ජාතික නිෂ්පාදනය ගත්තත්, ඒක පුද්ගල ආදායම ගත්තත් ඉතා ඉහළින් තියෙන රටක්. ඔහුට අනුව ඔහු කියන්නේ අපි පුංචි රටක්. මම මේ ඔහුගේ කතාවේ සංක්ෂිප්තය ඔබට යාන්තමින් පැහැදිලි කරලා දීලා ඔබට මේ කතාව දැකගන්න අවස්ථාව සලසලා දෙනවා. ඉතින් මේ කතාව බලන අතරතුර මේක කතාවක් විදිහට නොගෙන මේ කතාවේ සබ්ටයිටල් එකත් එක්ක තියෙන, එහෙම නැත්නම් සිංහල උපශීර්ෂය සහිතව තියෙන නිසා ඔබට බොහොම ලේසියෙන්ම වටහා ගන්න පුළුවන් වෙයි මොකක්ද ඔහු කියන්නේ කියන එක. අඩුම තරමේ ඒ මූලික අදහසවත් චුට්ටක් ඔළුවට දාගන්න කියන ආදරණීය ඉල්ලීම තමයි අපිට කරන්න තියෙන්නේ. මොකද අපි අවුරුදු 75ක් තිස්සේ සියලුම සම්පත් තියාගෙන, ඒ සම්පත් උඩ ඉඳගෙන හෝ, ඒ සම්පත් විනාශ කරලා හෝ, ඒ සම්පත් විකුණලා දාලා හෝ අනුන්ගෙන් හිඟාකන තත්වයට පත් වෙලා තියෙනවා. අපිව ආදර්ශයට අරගෙන, මීට අවුරුදු 50කට කලින් අපිව ආදර්ශයට අරගෙන ශ්‍රී ලංකාව වගේ තැනකට මේ පුංචි රට ගේනවා කියලා එදා ලී කුවන් යූ ඒ අග්‍රාමාත්‍යවරයා ඒ දියත් කරපු වැඩපිළිවෙල ඊට පස්සේ දැන් ඔහුගේ පුතා අරගෙන යනවා. දැන් මේක කිව්වට පස්සේ කියන්න පුළුවන් උඹලා කෑ ගහනවා මහ ලොකුවට මහින්ද මහත්තයාගේ පුතා එනකොට, එහෙම නැත්නම් මහින්ද මහත්තයාගේ මල්ලි එනකොට, අයියා එනකොට පරම්පරාවෙන් නෑ. මේක පරම්පරාවෙන් ආවේ නෑ. ලී කුවන් යූගෙන් පස්සේ හිටපු අගමැතිවරයා ඉවත් වුණාට ඊළඟ අගමැතිවරයාට පස්සේ තමයි ඔහුගේ පුතා ඔහුගේ සුදුසුකම් අනුව තමයි ඔහු මේ පාර්ලිමේන්තුවට පත් වෙලා තියෙන්නේ. මේක පරම්පරාවට පුතා ලොකු වෙනකන් ඉඳලා ඌට තැන දෙන්න හදපු රටක් නෙමෙයි සිංගප්පූරුව. ඉතින් ඔහු කියන්නේ මේ රටේ පුංචි රටක් වුණත් මේ රටේ රාජ්‍ය සේවය ආරක්ෂා කරන්න ඕනි කියලා. රාජ්‍ය සේවය ආරක්ෂා කරන්න ඕනි සහ ඒ රාජ්‍ය සේවයේ තුලින් ඒ විශ්වසනීයත්වය රටට ඇති කරන්න ඕනි කියලා, ජනතාවට ඇති කරන්න ඕනි කියලා. සහ සියලුම ශේෂ්ත්‍රයන්ගේ මහ බැංකුව ගත්තත්, පොලිසිය ගත්තත්, පොලිස් කමිෂන් එක ගත්තත්, ඒත් එක්කම ඊට අමතරව තියෙන කමිෂන් සභා හරි ආයතන සභාපතිවරු හරි ඒ මුල් පුටු ටික හරියට වැඩ කරේ නැත්තම් කොච්චර සල්ලි තිබ්බත්, කොච්චර විදේශ විනිමය තිබුණත්, කොච්චර ධනවත් වුණත්, එක නාස්තිකාරයෙක් ආවොත් මේ සිස්ටම් එක නැත්තම් මේ ක්‍රමය සම්පූර්ණයෙන්ම අනිත් පැත්තට හරවන්න පුළුවන් කියලා. සහ මේ ඡන්දය කියන එක ගොඩක් රටවල් වල දැන් ඒක ඔක්ෂන් එකක්, එහෙම නැත්තම් වෙන්දේසියක් බවට පත් වෙලා තියෙනවා කියලා. ඒක අපිට හොඳටම හුරුයි. අපේ එකෙක් ඇවිල්ලා මම බඩිරිඟු වලට පොහොර දෙනවා කියපුවාම අනිත් එකා කියනවා මම වී වගාවට පොහොර දෙනවා කියලා. ඊළඟට බදුල්ල පැත්තට ගිහිල්ලා අල වලට පොහොර දෙනවා කිව්වහම අනිත් එකා කියනවා මං හැම එකටම පොහොර දෙනවා කියලා. ඉතින් මෙහෙම මේ තට්ටු මාරු ක්‍රමයට එක එකාගෙන් අරගෙන එක්කෙනෙකුට එක්කෙනෙක් නොදැවෙනව මේවා දීලා ඒ දීපු ටික ඒගොල්ලෝ හම්බ කරගන්න ගියපු නිසා අපේ රට මේ තත්ත්වයටපත් වුණා. ඒත් එක්කම මේ පොලිසිය අපරාධකරුව බවට පත් වුණොත් එතනින් එහා තව කතා කරන්න දෙයක් නැහැ. සහ අධිකරණය සම්බන්ධයෙන් ඔහු කියන දේ හොඳට ඇහුම්කන් දෙන්න, සහ අධිකරණය සම්බන්ධයෙන් අපිට කතා කරන්න එහෙම අයිතියක් නැහැ. ඉතින් අපි දන්නවා අධිකරණය සම්බන්ධයෙන්ුත් ඒ සිංගප්පූරුවේ ඒ ලී සෙන් ලොං මැතිතුමා කරන කතාවට අපි
දැන් සවන් දෙමු තේරුම් ගන්න. ඒක තමයි අපිට කියන්න තියෙන්නේ. තේරුම් ගන්න. තේරුම් අරගෙන අපි මේ ක්‍රමය ඉස්සරහට අපේ රටත් මේ ක්‍රමයකට පත් කරගෙන අපේ රට සංවර්ධිත කරගමු. අපි කතාවට සවන් දෙමු. We may be small, we still need stabilizers. And especially we need stabilizers in two areas, protecting our reserves and safeguarding the integrity of our public service. Why do I say this? Because these are two critical elements that give us safety, security, assurance, and resources for the future. It's taken us decades to build up our foreign reserves. They are our oil in the ground. If we don't have a second key, and you happen to have a generous or profligate government, then one government can spend it all and bring you back to zero. Elections will become auctions, where the parties compete to be more generous than the other, offering what it can do to voters by raiding the bank. As happens in countries much richer than us. You look at Australia, when 10 years ago, under basically a conservative government, they built up significant amount of reserves or surpluses. They set up pension fund for the future, and they said this is our sovereign wealth fund, and this is to make sure that in future you'll be provided for state pensions and so on. But then came elections, and both parties, whether in government or out of government, because of the dynamic of the situation, they had no choice. One side offers something, the other side offers more, and back and forth. It's an auction. Today, the funds for the future have disappeared. The country is in deficit. The commodities boom is over. The budgets cannot be settled. They have to cut back spending. It's extremely contentious. We are back where they were, all within 10 years. It can happen to Australia with all that wealth and resources. Think what can happen if it's Singapore. That's money. What about people? The whole of our excellence in government, competence, the performance of the country depends on the integrity and the ability of the individuals in the key posts in the public service. Judges, central bankers, the accountant general, the commissioner of police, the people who head our stat boards, who sit on our stat board, key stat boards, the people who manage our reserves. Once corrupt persons get into key positions, that's the end. It's not only the end because they take money and help themselves, because you can stop that and put them in jail. It's the end because they subvert and corrupt the system and make it impossible to root out the cancer, which then becomes entrenched throughout the system. The system is permanently broken. You look at other countries. President SBY, President Yudhoyono of Indonesia, used to lament publicly about the problem he had with what he called the judicial mafia. He doesn't mean the mafia on the streets. He means judges whom he could not trust for their integrity because they had become corrupt. අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ නැරඹිය යුතුයි සහ විශේෂයෙන්ම කරන ඉල්ලීම තමයි මේ අපේ මේ දේශපාලනයේ අරටු බැහැගෙන ඉන්න මේ පිළිල එහෙම නැත්නම් මේ පිළිකා අපි මුලින් උපුටා දමමු. අපි මුලින් උපුටා දමලා මෙච්චර ශාස්ත්‍රීය රටක්, මෙච්චර සම්පත් සහිත රටක්, මෙච්චර සියලු දේ සියලු ස්වභාවික සම්පත්, සියලු මානව සම්පත්, සියලු භෞතික සම්පත් සෑම දෙයකින්ම මේ සුපිරි ශ්‍රී ලංකාව අපි මෙතනින් වෙනස් කරගමු. මේ අවුරුදු 75ක් තිබ්බ මේ පිළිකාව අපි මුලින් උපුටලා දාලා අපේ රටත් අපි කියන්නේ නැහැ සිංගප්පූරුවක් කරන්න කියලා. අපි අපේ රට ලංකාවක් කරමු. අපි ලංකාවක් කරමු. ඒ වෙනුවෙන්ම අපි එකතු වෙලා වැඩ කරමු. අපේ අනාගත දුව දරුවන්ට අපි සුන්දර ලංකාවක්, සුරක්ෂිත ලංකාවක් සහ දියුණු ලංකාවක් අපි හදලා දෙමු. සහ
අපේ රට මේ ලෝකේ උසස් තැනකට අරගෙන යන් අපිට ඒකට සිංගප්පූරුවෙන් ආදර්ශයක් ගන්න පුළුවන්. හැබැයි අපි කියන්නේ මේක සිංගප්පූරුවක් කරන්න කියලා. අපි අපේ රට ලංකාවක් කරමු. අපි අපේ රට ලංකාවක් කරමු. ගිහිල්ලා එන්නම් යන්න ඉස්සෙල්ලා ඕගලන්ට කරන පුංචි ඉල්ලීම මේ වීඩියෝව මට subscribe කරත් එකයි නැතත් එකයි. මගේ භාෂාවෙන් කියනවනම් මට subscribe කරනවට වැඩිය ඕගලන්ට පුළුවන්කමක් තියෙනවා නම් මේ වීඩියෝව share කරන්න. මේ වීඩියෝ share කළා අපි හැම කෙනෙක්ව දැනුවත් කරමු. සහ ඔගොල්ලෝ මේ වීඩියෝට කැමති නම් ඔගලන්ට like එකක් දාන්න පුළුවන්. ඒත් එක්කම මේ වීඩියෝව මගේ WhatsApp channel එකෙත් මම upload කරලා තියෙනවා. ඉතින් එතනිනුත් ඔගලන්ට නරඹන්න පුළුවන්. නැවතත් කියන්නේ අපි එකතු වෙලා අපි ලංකාවක් හදමු. සුරක්ෂිත ලංකාවක් හදමු. බොහොම ස්තුතියි. ජය වේවා සියලු දෙනාටම.